Here's my sister's car. Just wanted to make this video so you could have a look at it. She still runs good. She's a little dirty. She has a lot of miles on her, but it can clean up nice. Here's the front and a little back. Here's some of the back. But I don't know, if you're interested, just let me know what you think. Video එක පුරාවටම කාන්තාවක් අඬන සද්දයක් ඇහෙන්න තියෙනවා. මේක සමාජ මාධ්‍යවලට මුදා හැරලා තිබුණේ These Adventures කියලා චැනල් එකකින්. මේක දාපු ගමන් මේකට මිලියන ගණනක් views ඇවිල්ලා තිබුණා. මේ කමෙන්ට්ස් අතර තිබුණු දෙයක් තමයි සමහරක් විට අර කාර් එක ඇතුලේ මිය ගියපු කාන්තාවගේ ආත්මය අඬනවා වෙන්න පුළුවන් කියන එක. සමහරක් විට ඒ කාන්තාවගේ ආත්මය අදටත් මේ වාහනේ ඇතුලේ හිර වෙලා ඇති කියලා එයාලා විශ්වාස කරනවා. පිලිපීනයේ කගායන් කියන නගරයේ මෝටර් සයිකල් රයිඩර් කෙනෙක් එයාගේ බයික් එක අරන් යන්නේ හරිම කාර්යබහුල පාරක. දැන් මෙන්න මේ පාරේ ගොඩාක් මාරාන්තික අනතුරු සිද්ධ වෙලා තියෙනවා කියලා වාර්තා වෙලා තියෙනවා. දැන් මෙන්න මේ පුද්ගලයා හරිම කම්පනකාරී සිද්ධියකට මුහුණ දෙන්නයි යන්නේ. ඔයත් මේ වීඩියෝ එක හොඳ අවධානයෙන් බලන්න.